Hello everyone, I warmly welcome you to Learn English with PM YouTube channel. So, I am Madhushani. Today I am going to teach you new sentence pattern. මම අද ඔයාලට උගන්වන්න යන්නේ අලුත් sentence pattern එකක්. ඉතින් ඔයාලට මම මගේ කලින් පාඩම් වලදීත් මෙන්න මේ වගේ sentence pattern කියලා දුන්නා. ඉතින් අද කියලා දෙන්න යන්නේ මෙන්න මේ වගේ අලුත් sentence pattern එකක් නේ. අපි බලමු අද මොකද්ද ඔයාලට මෙන්න මේ ඉගෙන ගන්න තියෙන sentence pattern එක කියලා. මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ as long as කියන sentence pattern එක අපි කොහොමද භාවිතා කරන්න කියලා. මේක අපි භාවිතා කරද්දී අපිට යම්කිසි වාක්‍යයක් ප්‍රකාශ කිරීමේදී භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ sentence එක අපි මෙන්න මේ as long as කියන වචනය භාවිතා කරද්දී මේක අපි සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ අපි මොනවා හරි දෙයක් duration එකක්. අපි මොනවා හරි කාලයක් දක්වා මෙන්න මේ දක්වා අපිට මේක කරනවා මෙන්න මේ දක්වා අපිට මේක තියෙනවා මතක තියෙනවා කියන යම්කිසි කාල වකවානුවක් දක්වා එහෙම නැත්නම් යම්කිසි කාල වකවානුවක් දක්වා අපිට මොනවා හරි දෙයක් ප්‍රකාශ කරන්න ඕන නම් අපි මෙන්න මේ as long as භාවිතා කරනවා. අනාගතය දක්වා වගේ කියන ගොඩක්ම භාවිතා කරන්නේ මේක future tense දක්වා කියලා අනාගතය දක්වා කියලා කියන තමයි අපි as long as භාවිතා කරන්නේ. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕන. අපි as long as භාවිතා කරද්දී අපි future tense වලින් මේ වාක්‍ය කතා කරාට අපි as long as මෙන්න මෙතනින් පස්සේ තියෙන sentence එක අපි තියන්නේ simple present tense. ඒ කියන්නේ සරල වර්තමාන කාලයෙන් තමයි අපි sentence එක තියන්න ඕන. එහෙනම් මොනවද අපි මේ lesson එකේදී ඉගෙන ගන්න ඕන? as long අපි භාවිතා කරන්නේ යම්කිසි duration එකක් කාල පරාසයක් දක්වා කියන වැනි වාක්‍යයක් ප්‍රකාශ කිරීමේදී ඒ වගේම අපි මේ වාක්‍ය කියන්න ඕන simple present tense වලින්. හරි. අපි දැන් බලමු කොහොමද මෙන්න මේ as long as භාවිතා කරන්න කියලා. මම මෙතන examples ටිකක් දාලා තියෙනවා. අපි බලමු පළවෙනි එක. බලන්නකො මේ පළවෙනි එක මෙන්න මේ දක්වා I will remember that movie. මට ඒ චිත්‍රපටිය මතකයි. දැන් ඔතනින් ඔය sentence එක ඉවරයිනේ. අපිට කියන්න පුළුවන් මට ඒ චිත්‍රපටිය මතකයි මෙන්න මේ දක්වා. මෙන්න මේ කාල පරාසය දක්වා මට ඒක මතක තියේවි. කොහොමද අපි කියන්නේ? බලන්නකෝ. I will remember that movie as long as I live. මම ජීවත්ව සිටින තාක්කල් මට ඒ චිත්‍රපටිය මතක තියේවි. දැක්ක නේද? ඒක අපි භාවිතා කරේ යම්කිසි මෙන්න මේ කාල පරාසය දක්වා මට මෙන්න මේක මතක තියේවි කියන අර්ථය සඳහානේ. එහෙනම් අපි as long as භාවිතා කරන්නේ යම්කිසි මොනවා හරි කාල පරාසයක් දක්වා අපිට මෙන්න මේ දේවල් මෙන්න මෙහෙම මතක තියේවි කරන්න පුළුවන් වේවි කියන අර්ථය සඳහා. බලන්නකෝ මෙතන මම මේ red pen එකෙන් මේව කරලා තියෙනවා ඔයාලට පේනවා. ඒක අපි භාවිතා කරලා තියෙන්නේ simple present tense නේද? සරල වර්තමාන කාලයෙන් තමයි භාවිතා කරලා තියෙන්නේ. එතකොට ඊළඟ එක බලන්නකෝ. The van will keep running. van එක හොඳින් දුවමින් තියේවි. As long as you take good care of it. මොකක්ද කියන්නේ? van එක හොඳට දුවමින් තියේවි. ඔයා ඒක හොඳින් රැක බලා ගන්නා තුරු. දක්වා කියන එක. ඔයා හොඳින් රැක බලා ගන්න කල. ඔයා හොඳින් රැක බලා ගන්න තුරු van එක හොඳින් පදවන්නේ. හොඳින් දුවමින් තියේවි. ඒකත් යම්කිසි කාල පරාසයක් නේද? අපිට එතනින් හැඟවෙන්නේ. ඔව්. එහෙනම් ඔයාලට පේනවා මෙන්න මේ as long as අපි භාවිතා කරන්නේ යම්කිසි කාල පරාසයක් ගැන ප්‍රකාශ කරන්න. මෙන්න මේ දක්වා ඉඳලා යම්කිසි කාල පරාසයක් දක්වා කියන එක නේද? ඒ වගේම අපි භාවිතා කරලා දින ඔයාලට පේනවා simple present tense. බලන්නකෝ. You take good care of it. ඔයා ඒක ගැන ඔයා ඒක හොඳින් බලාගත්තොත්, රැක බලාගත්තොත් කියන එක නේද? එතන භාවිතා කරලා තියෙන්නේ simple present tense. මෙතනත් එහෙමයි, මෙතනත් එහෙමයි නේද? වෙනසක් නැහැ. ඊළඟ බලන්නකෝ. His wife will be keeping the child as long as she can. What is the meaning? ඔහුගේ බිරිඳ දරුවාව රැක බලා ගනීවි as long as she can. ඇයට පුළුවන් තාක්කල්. එතනත් ඔයාලට පේනවා මෙන්න මෙතන. මේ බලන්නකෝ. She can කියනකොට simple present tense නේ. වර්තමාන කාලයෙන් එක අපි කියලාවත් අනාගතයෙන් තියන්නේ නැහැ. ඉතින් මෙතනදී අපි අරගෙන තියනවා future tense එකෙන්. මෙතනදී ඒත් අපි as long as වලින් පස්සේ භාවිතා කරන sentence එක අපි තියන්න ඕනේ simple present tense වලින්. අන්න හරි. ඉතින් ඔයාලට පේනවා මේ වාක්‍ය තුනම ගත්තාම
ඒ වෙනස හොඳින් පේනවා මෙතනත් as long as තියෙනවා ඊට පස්සෙ යෙදෙන වාක්‍ය අපි අරන් තියෙන simple present tense මෙතන as long as තියෙනවා ඊට පස්සෙ යෙදෙන වාක්‍ය අපි අරන් තියෙන්නේ simple present tense ඊට පස්සේ තුන්වෙනි වාක්‍ය තුන්වෙනි sentence එකේදී අපි අරන් තියෙන්නේ as long as කියන දර පස්සේ she can කියලා අරන් තියෙනවා ඒක simple present tense හරි ඊළඟ වාක්‍යය අපි බලමුකෝ I will be staying hotel මම hotel එකේ නැවතමින් සිටීවි as long as she comes back එයා නැවත එන තුරු එහෙනම් අපි මම නැවතිලා ඉන්නේ එතන එයා එනකල් විතරයි ඉතින් යම් කිසි කාල පරාසයක් නේද ඇයි එනකම් විතරයි මම මේ hotel එකේ නැවතිලා ඉන්නේ බලන්නකෝ ආයේ sentence එක I will be staying hotel as long as she comes back මම hotel එකේ නැවතී සිටීවි as long as she comes back ඇය නැවත එන තුරු දැක්කනේ එතන කාල පරාසයක් නේ මං hotel එකේ රැඳිලා ඉන්නේ එයා නැවත එනකම් විතරයි කාල පරාසයක් නේ duration එක time duration එක දැක්කනේ එහෙනම් භාවිතා කරන්න මෙන්න මේ as long as time duration එක සඳහාය right next one බලන්නකෝ as long as I know where to go I will manage the direction බලන්නකෝ මෙතන ඔයාලට පේනවා මෙන්න මේ as long as අපි අරන් තියෙන්නේ මුලට නේද එහෙනම් ඔයාලට දැන් අඳුර ගන්න පුළුවන් අපිට as long as ගන්න පුළුවන් මොන වගේ අවස්ථාවලද ඉදිරියටනොත් අපිට as long as ගන්න පුළුවන් එතෙන්දි වැරදීමක් නැහැ නමුත් මෙන්න මෙතෙන්ට කමා එකක් එනවා يعني අපි as long as මුලට ගත්තොත් කමා එකක් අපිට ගන්න වෙනවා simple present tense අපි යොදන sentence එකට පසුව නේද බලන්නකෝ as long as I know where to go මම දන්නවා කොහෙටද යන්න ඕනේ කියලා I will manage the direction මම මාර්ගය සොයා ගන්න කල් මම දන්නවා කොහෙටද යන්න ඕන කියලා time duration එකක් දැක්කනේ අතර පරතරය නේද right and next one the food will be delivered to your doorstep as long as you want it what is the meaning the food will be delivered to your doorstep as long as you want it මොකද කියන්නේ කෑම ඔයාගේ ගෙදර කොටටම දොර ළඟටම ඩිලිවර් කරાવી රැගෙන ඒවි as long as you want it ඔයාට ඕන වෙනකල් ඕන වෙන තුරු කියන කාල පරාසයක් නේ එතෙන්දි ඔයාලට පේනවා මෙන්න මේ you want it කියන එක අපි අරන් තියෙන්නේ simple present tense එකෙන් නේ හරිම ලේසි මොකද්ද එහෙනම් මේ ටිකේ තියෙන step ටික අපි අනිවාර්යෙන්ම as long as භාවිතා කරන්නේ time duration එකක් depend වෙද්දි කියන්නේ මෙන්න මේ දක්වා ඉඳලා මෙතන ඉඳලා මෙන්න මේ දක්වා කියන අර්ථය මොන හරි sentence එකක් ප්‍රකාශ කිරීමේදී ඒ වගේම තමයි අපි as long as භාවිතා කරනවා මොන වගේ අවස්ථාවලද අපිට ඒක අර as long as භාවිතා කරන පුළුවන් මොන tense එකෙන්ද simple present tense එකෙන් තමයි අපිට as long as භාවිතා කරන්න හැකියාව තියෙන්නේ හරි දැන් බලමුකෝ අපි ආයෙ පොඩ්ඩක් මේ sentence ටික on the first one I will remember that movie as long as I live what is the meaning I will remember that movie මට ෆිල්ම් එක මතක තියේවි as long as I live මම ජීවත් වෙලා ඉන්න තුරු මොකක්ද එහෙනම් දැක්කනේ time duration එකක් නේ මට ඒ ෆිල්ම් එක අපිට ඕන මෙතන නතර කරන්න පුළුවන් sentence එක ඒත් අපිට මොනවාරි කාල පරාසයක් ගැන කියන්න ඕන නන්නේ බලන්නකෝ I will remember that movie මට ඒ ෆිල්ම් එක මතක තියේවි as long as I live මම ජීවත් වෙලා සිටින තාක් කල් දැක්ක නේද time duration එක හරි ලේසි sentence pattern එකක් ඔයාලා ඉගෙන ගත්තොත් ඔයාගේ day to day life එකේදීත් ඔයාලට මෙන්න මේ sentence pattern එක භාවිතා කරන්න පුළුවන් ඒ වගේම තමයි ඔයාලට මම වෙනදටත් කියනවනේ මගේ මේ lessons බලද්දී අනිවාර්යෙන්ම වීඩියෝ එක post කරලා note එක ලියා ගන්න. එතකොට ඔයාලට මේක එදිනදා ජීවිතයේදී අනිවාර්යයෙන්ම use කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම අලුත් sentence එකක් හම්බුනොත් ඔයාලට ඒක ලියලා තියා ගන්නත් පුළුවන්. ඒ වගේම භාවිතා කරන්නත් හැකියාව තියෙනවා නේද? right. next one. ඊළඟ බලන්නකෝ. The van will keep running as long as you take good care of it. What is the meaning? van එක හොඳින් දුවාවි ඔයා ඒක රැක ගන්න තුරු. දැක්කනේ? time duration එක. as long as වලින් පස්සේ simple present tense ඇවිල්ලා තියෙනවා. අපි එතන කතා කරන්නේ එහෙනම් time duration එක. ඒකේ meaning එක වෙන්නේ the van will keep running as long as
You take care good care of it. මොකද කියන්නේ? ඔයා van එක ඔයාගේ van එක හොඳින් දුවාවි ඔයා ඒක රැක බලා ගන්න තුරු. දැක්කනේ? And next one. බලන්නකෝ. His wife will be keeping the child as long as she can. What is the meaning? ඔහුගේ බිරිඳ දරුවව රැක බලා ගනීවි. ඇයට පුළුවන් තාක්කල්. She can. දැක්කනේ? His wife will be keeping the child as long as she can. ඔහුගේ බිරිඳව රැක බලා ගනීවි. ඇයට පුළුවන් තාක්කල්. දැක්කනේ? As long as ආවා. මෙතන she can කියන්නේ simple present tense එකනේ නේද? ඒතකොට අපි දැක්ක මෙතන භාවිතා වෙලා තියෙන simple present tense එක. හරිම ලේසියිනේ. බලන්නකෝ ඊළඟ එක. I will be staying hotel as long as she comes back. What is the meaning? I will be staying hotel as long as she comes back. මම hotel එකට වෙලා නැවතිලා සිටීවි as long as she comes back. ඇය නැවත එනතුරු. එහෙනම් ඇය නැවත එනකන් තමයි මම මේ hotel එකේ නතර වෙලා ඉන්නේ. දැක්කනේ? එතනක් තියෙන time duration එකක් නේද? එහෙනම් ඔයාලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන as long as අපිට භාවිතා කරන්න පුළුවන් වෙන්නේ time duration එකක් එක්ක තමයි. ඒ වගේම මම ඔයාලට පොඩි පණිවිඩයක් මතක් කරනවා. ඔයා මගේ මේ YouTube නාලිකාවට අද සම්බන්ධ වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරලා පහළ තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා දිගටම videos බලන්න. ඒ වගේම ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහස comment එකක් දාන්න. තව ඔයාලට මොන හරි lesson එකක් ඕන නම් ඒක ගැනත් මට කියන්න අනිවාර්යයෙන්ම මම ඉස්සරහට කරනවා. ඒ වගේම මම මේ ඔයාලට උගන්වන දේවල් කියලා දෙන දේවල් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ day to day life එකේදී එදිනදා ජීවිතයේදී අනිවාර්යයෙන්ම භාවිතා කරන්න. එතකොට ඔයාට sentence pattern හොඳින්ම ඉගෙන ගන්න හැකියාව තියෙනවා. right. අපි ඊළඟ බලමුකෝ. බලන්න. As long as I know where to go, I will manage the direction. මොකද මේක වෙනස මම කිව්වා ඔයාලට. අපි මෙතන as long as අරන් තියෙන මේ බලන්න මුලට නේද? මුලට අරන් තියෙන්නේ. එහෙනම් මුලට ගත්තොත් ඔයාලා sentence එක දාද්දි මෙතනට කමා එකක් දෙනවා simple present tense එකටනේ. අපි simple present tense වලින් ලියන වාක්‍යයට කමා එකක් දැම්මිය යුතුයි. බලමුකෝ අපි එහෙනම් ඒක. As long as I know where to go, I will manage the direction. මම දන්නවා යන්න ඕන කොහෙටද කියලා මාර්ගය අපිට යන්න ඕන දිශාව සොයා ගන්නකම්. ඒ කියන්නේ ඒ කාලය වෙනකම් ඒ කාලවකවානුව දක්වා මම දන්නවා කොහෙටද යන්න ඕනි කියන එක තමයි මේ sentence එකෙන් කියවෙන්නේ නේද? And next one බලන්නකෝ. The food will be delivered to your doorstep as long as you want it. බලන්නකෝ. The food will be delivered to your doorstep as long as you want it. මොකක්ද ඒ කියන්නේ? ආහාර ඔයාගේ ගෙදර දොර කොටටම ගෙනත් දේවි as long as you want it. ඔයාට ඒක ඕන වෙන තාක්කල් ඕන වෙන තුරු. අන්න ඒ විදිහට අපිට as long as භාවිතා කරන්න පුළුවන්. එහෙනම් මොනවද අපිට as long as භාවිතා කරන්න පුළුවන් අවස්ථාව? time duration එකක් නේ. යම් කිසි තැනක ඉඳලා යම් කිසි කාල පරාසයක් දක්වා අපිට time duration එකක් ගැන කතා කරනවා නම් as long as භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපි as long as මොන වගේ අවස්ථාවකද භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ මොන කාලයක් එක්කද? දැන් අපි මේක future tense වලදී කිව්වට අපිට මේක භාවිතා කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවනේ. කාලයක් තියෙනවනේ නේද? මම මුලින් කිව්වා. මොකක්ද ඒ කාලය වෙන්නේ? simple present tense එකෙත් තමයි අපිට භාවිතා කරන්න හැකියාව තියෙන්නේ. එහෙනම් ඔයාලා මතක තියාගන්න ඕන අපිට as long as භාවිතා කරන්න පුළුවන්. future tense එක දක්වා කියලා කිව්වට අනාගත කාලය දක්වා කියලා කිව්වට අපිට sentence එක ලියද්දි as long as වලින් පස්සේ භාවිතා කරන sentence එක අපිට තියන්න පුළුවන් වෙන්නේ මොන කාලෙන්ද? simple present tense වලින්ම පමණයි. ඒක ඔයා අනිවාර්යෙන්ම මතකයේ තියාගන්න. එතකොට අපිට මෙන්න මේ as long as ඉවරදීව භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඔන්න ඔය ස්ටෙප් ටික ඔයා අනිවාර්යෙන්ම මතක තියාගන්න. එතකොට ඔයාට ඔයාගේ day to day life එකේදී අනිවාර්යෙන්ම මෙන්න මේ වගේ sentences හම්බුනොත් නිර්මාණය කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම
කතා කරන්නත් හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා අද ඔයාලා මෙන්න මේ ලෙසන් එකෙන් ලොකු දැනුමක් ගන්න ඇති කියලා. මේ වගේ සෙන්ටෙන්ස් පැටර්න් කොහොමද භාවිතා කරන්න කියලා. ඒ වගේම තමයි ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ යාළුවෝ අතරත් මේ මගේ වීඩියෝ ෂෙයා කරන්න, යාළුවන්ට දැනුම බෙදා දෙන්න. ඒ වගේම ඔයා අනිවාර්යෙන්ම මගේ වීඩියෝ එක නරඹලා කමෙන්ට් එකක් එහෙම දාන්න, කියන්නේ ලයික් එකක් දාන්න. එතකොට ඔයාට තව අවශ්‍ය පාඩම් මොනවද කියලා කියන්න. ඉදිරියට මම ඒව කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා හැමෝම මේ lessons දැන් අපි තුමු අද මේ YouTube නාලිකාවට සම්බන්ධ කෙනෙක් නම් අනිවාර්යෙන්ම YouTube channel එක subscribe කරන්න. පහළ තියෙන subscribe button එක click කරලා bell icon එකත් click කරලා අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාට ඉදිරියට එන පාඩම් නිවැරදිව අවබෝධ කරගන්න හැකියාව තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන්ම ඔයා YouTube channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. කලින් පාඩම් lessons බලන්න නැත්නම් ඒවත් බලන්න. එතකොට ඔයාට ඔයාගේ දැනුම වර්ධනය කරගන්න හැකියාව ලැබෙනවා. ඒ වගේම මම හැමදාම කියනනේ ඔයාලට note එකක් දාගන්න කියලානේ. ඔයාලා පොතක් ඇති මේ videos බලලා note කරගන්න කියලා. වීඩියෝ එක post කරලා note එක පැහැදිලිව ලියාගෙන ඒක ඔයා practice කරන්න. practice කරන තරමට තමයි අපිට මේ English knowledge එක improve කරගන්න හැකියාව තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම ඔයා මෙන්න මේ විදිහට දිගින් දිගටම කරොත් ඔයාට වගේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න හැකියාව තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන්ම අපේ YouTube channel එකත් එක්කතු වෙලා ඉන්න. වීඩියෝස් තව ඔයාගේ යාළුවෝ අතර share කරන්න. එයාලටත් දැනුම ලබා දෙන්න. ඉතින් අනිවාර්යෙන්ම ඔයාට මොනවා හරි lesson එක ගැටලුවක් තියෙනවා නම් ඉස්සරහට කරන්න ඕන පාඩමක් තියෙනවා නම් comment එකක් දාලා අපිත් එක්ක එකතු වෙන්න. මම ඒක අනිවාර්යයෙන්ම ඉස්සරහට කරනවා. ඉතින් අදට මම මගේ lesson එක අවසන් කරනවා. ඔයාලා හැමෝම ඊළඟ දවසේ අලුත් lesson එකක් අරගෙන එන බලාපොරොත්තු වෙමින් and wish you all the best. Thank you.